ඔන්න අද අපි කතා කරමු ඕසෝන් ලේයර් එක ගැන. මේ තියෙන්නේ වායුගෝලේ. වායුගෝලේ ප්‍රධාන කොටස් පහක් තියෙනවා. ඒතකොට ස්ට්‍රැටොස්ෆියර් කියන නැත්තම් ස්තර ගෝලය තුල තමයි ඕසෝන් ලේයර් එක තියෙන්නේ. ඒතකොට ඕසෝන් ලේයර් එක සාමාන්‍යයෙන් පෘථිවියේ ඉඳලා කිලෝමීටර 25ක් විතර දුරින් තමයි පිහිටන්නේ. ඕසෝන් ලේයර් එකේ ඝනකම ගැන හිතුවොත් ඔයාලා පුදුම වෙයි. මීටර් 1.5 3ත් අතර වගේ චූටි ලේයර් එකක්. චූටි පරාසයක් නේ තියෙන්නේ මිලිමීටර් ඈ මීටරුත් නෙවෙයි. එතකොට මේ ඕසෝන් ලේයර් එකේ ෆන්ක්ෂන් එක මොකක්ද කියලා අපි දැන් කතා කරමු. තාම ඕසෝන් ලේයර් එකේ වෙන දේ. සාමාන්‍ය සූර්යයාගේ මම කලින් වීඩියෝ එකක් කිව්වා අදෝරක්ත කිරණ දෘශ්‍යාලෝකය සාමාන්‍ය පෘථිවියට ලැබෙනවා. අදෝරක්ත කිරණ කියන්නේ තාප ශක්තිය අපිට ලැබෙන විදිහ විසිබල් ලයිට් එකේ ආලෝකය. එතකොට අපිට ඊට අමතරව අපිට ශරීරයට අහිතකර ජීවයේ පැවැත්මට තරමක් දුරකට අහිතකර UV තරංගත් සූර්යයාගේ පිට වෙනවා. එතකොට UV තරංග අපි එයාගේ ප්‍රබලතාවය මත නැත්නම් තරංග ආයාමයේ මත අපි කියනවා. තරංග ආයාමයේ මත ප්‍රධාන වශයෙන් කොටස් තුනක් තියෙනවා. UVA, UVB, UVC කියලා. මෙන්න මේ වගේ තමයි UV කිරණ පිට වෙන්නේ. මේ නැනෝමීටර්ස් 396ක් විතර වෙච්ච තරංග ආයාමයකට UV කිරණක් තමයි මේ පිට වෙන්නේ. එතකොට පාරජම්බුල කියන්නේ ඒකයි. පාරජම්බුල කියන්නේ ඔයාලට පේන එක දම්පාට. පාරජම්බුල කියන්නේ දම්පාට කියන අදහසනේ. දම්පාට හින්දා කිරණ වර්ගයක් නිසා තමයි ඒකට පාරජම්බුල කියලා කියන්නේ. මගින් මේ අඩු තරංගායාම සහිත UV කිරණ සියල්ලම පෘථිවියට වැටීම වළක්වනවා. A සහ UVB කිරණ යම්කිසි ප්‍රමාණයක් පෙරනවා ඕසෝන් ලේයර් එකේ. නමුත් වැඩි යම්කිසි තව ප්‍රමාණයක් සාමාන්‍ය පෘථිවියට එනවා. සාමාන්‍ය 90%ක් විතරම UVA UVB කිරණක් පෙරනවා. නමුත් යම්කිසි ප්‍රමාණයක් පෘථිවියට එනවා. එතකොට ඕක තමයි ඕසෝන් ලේයර් එකේ ෆන්ක්ෂන් එක. සූර්යාගෙන් එන විශේෂයෙන්ම තරංගායාමයේ අඩු ඉහළ ශක්තියක් තියෙන UVC කිරණ පෙරණ එක තමයි ප්‍රධාන ෆන්ක්ෂන් එක. ඊට අමතරව අහිතකර UVA සහ UVB කිරණ එච්චරම අහිතකර නොවනට ඒවත් අහිතකර ඒවත් පෙරනට. ඕසෝන් ලේයර් එක තුල මොනවද තියෙන්නේ? ඕසෝන් ලේයර් එක කියද්දි මේ මොකක් හරි මේ ඉටිකොලයක් ඔය එකද එහෙම ඒ වගේ ගන්න හිතෙන්නේ. හැබැයි ඇත්තටම ඕසෝන් ලේයර් එක තුල තියෙන්නේ මෙන්න මේ වායුන් දෙක. අපි ඒකට කියන ඔක්සිජන් අණු පරමාණු තුනක් එකතු වෙලා හැදෙන ඕසෝන් වායුව. මේකට අපි කියන ඕසෝන් වායුව. හැබැයි ඕසෝන් වායුව විතරක් නෙවෙයි තියෙන ඕසෝන් ලේයර් එක තුල. ඕසෝන් වායුව සහ ඔක්සිජන් වායුවේ මිශ්‍රණයක් තමයි තියෙන්නේ. ඕසෝන් වායුවේ ඔක්සිජන් වායුවේ මිශ්‍රණයක් විදිහට තමයි ඕසෝන් ස්තරය සමන්විත වෙන්නේ. ඒතකොට මේක කොහොමද මේ UV කිරණ වළක්වන්නේ? සමහර විට මේක මෙතනින් එහාට කියන එක කිමිස්ට්‍රි කරන්න නැති කෙනෙක්ට ටිකක් අමාරු දෙයක් වෙන්න පුළුවන්. නමුත් අපි තේරුම් ගන්න ට්‍රයි කරමු. UV කිරණ එනවා කියලා අපි හිතමු. UV කිරණ එනකොට සාමාන්‍යයෙන් වායුගෝලයේ ඔක්සිජන් වායුව තියෙනවානේ. මෙන්න මේ ඔක්සිජන් වායුව පරමාණු බවට හැරෙනවා. පරමාණු බවට හැරෙනවා. ඒ කියන්නේ ඔක්සිජන් වායුව නැත්නම් අපි මේ ආශ්වාස ප්‍රශ්වාස කරන වායුව තියෙන ඔක්සිජන්. ඔක්සිජන් මොකද වෙන්නේ? පරමාණුක ඔක්සිජන් බවට පත් වෙනවා. ওই පරමාණුක ඔක්සිජන් නැවත මොකද වෙන්නේ? ඔක්සිජන් වායුව. ඒතර මේ UV කිරණ වැදුනහම වෙන්නේ හරි. ඔක්සිජන් තවත් අණුවක්. ඒ කියන්නේ ඔක්සිජන් ඕසෝන් ලේයර් එකේ තුර නෙවෙයි හැම තැනම ඕසෝන් ඔක්සිජන් වායුව ට්‍රිලියන් ගණන් තියෙන වායුව අණු. එතකොට ඒකෙන් එකක් වෙන්නේ එක දෙකක් එනවා ඉතින් හරි. ඔක්සිජන් පරමාණුක ඕසෝ එක එකතු වෙලා මෙන්න මේ වායුව හැදෙනවා. මෙන්න මේකට අපි කියනවා ඕසෝන් වායුව. මොනවාද කෙමිස්ට්‍රි පාඩම පන්තියකට ගියා වගේ තමයි ඕසෝන් වායුව හැදෙනවා. මේක තමයි වෙන සිද්ධි. ඊට පස්සේ දැන් මේක සාමාන්‍යයෙන් මේ තරංගායාම කිහිපයක දැන් තවත් UV කිරණක්ම හැදිලා දැන් මෙතනින් ඕසෝන් වායුව හොම ස්වභාවිකව හැදෙනවා. තවත් තැනකදී ඕසෝන් වායුව මේකේ ඝට්ටනේ වීමෙන් ඕසෝන් වායුවට UV කිරණ ඝට්ටනේ වුණාම තවත් දෙයක් වෙනවා. ඔක්සිජන් පරමාණුක ඔක්සිජන් හැදිලා පරමාණුක ඔක්සිජන් අණුවක් හැදිලා පරමාණුක ඔක්සිජන් හැදෙනවා. මෙන්න මෙහෙම වෙනවා. ඊට පස්සේ මෙන්න මේ පරමාණුක ඔක්සිජන් නැවත මොකද කරන්නේ? පරමාණුක ඔක්සිජන් නැවත පරමාණුක ඔක්සිජන් නැවත තවත් ඕසෝන් අණුවක් එක්ක එකතු වෙලා ඔක්සිජන් අණු දෙකක් හදනවා. ඔක්සිජන් අණු දෙකක් හදනවා. මෙන්න මේ ක්‍රියාවලිය වෙනවා. මෙහෙම තමයි වෙන්නේ. ඔක්සිජන් අණුවක් UV කිරණ අවශෝෂණය කරගෙන මේ ප්‍රතික්‍රියාව කරලා ඕසෝන් හදනවා. ඕසෝන් UV කිරණ අවශෝෂණය කරගෙන O2 සහ ඔක්සිජන් හදනවා. එතකොට මේකෙන් UV කිරණ බ්ලොක් වෙනවා. මෙතනින් එහාට UV කිරණ යන්නේ නැහැ ඒක නිසා. මෙතනින් එහාට UV කිරණ වලට යන්න හම්බෙන්නේ නැහැ. මේ ක්‍රියාවලිය දෙපැත්තට වෙනවා. එතකොට එක තැනකදී ඕසෝන් හැදෙනවා, එක තැනකදී ඕසෝන් කැඩෙනවා. අපි ඕක සාමාන්‍ය මේ ක්‍රියාවලිය තව ටිකක් විස්තර කරනවා පන්ති වල. මම මේක මෙතනින් එහාට ගෙනියන්නේ. අණු දෙකක් එකතු වෙලා ඔක්සිජන් හදනවා. මොනවා හම්බුණාමද? UV කිරණ හම්බුණාම. UV කිරණ හම්බුණාම කීයක් හදනවද? සාමාන්‍යයෙන් තුනක් හදනවා. අපි ඔන්න ඕලෙව කරපු එලෙව කරපු දරු කට්ටිය නම් දන්නවනේ. මෙතන ඔක්සිජන් පරමාණු හොයන්න මෙතන තැත් තියෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ?
දැන් ඔය හැදිච්ච ඕසෝන් ටික ඔක්සිජන් ටික නැවත මොකද වෙන්නේ UV කිරණ පාවිච්චි කරලා මෙහෙම දෙපැත්තට යනවා. මෙන්න මේ විදිහට රසායන මෙතන මිශ්‍රණයක් තමයි තියෙන්නේ. මේකට අපි කියනවා රසායනික සමතුලිතතාවයක් කියලා. ඒ කියන්නේ වෙන්නේ මෙච්චරයි. හිතන්නකෝ ඕසෝන් UV කිරණ අවශෝෂණය කරගෙන ඕසෝන් අණු 200ක් ඕසෝන් අණු 200ක් ඔක්සිජන් බවට පත් වෙනවා කියලා. එතකොට එහා පැත්තට එතකොට ඕසෝන් අණු 200ක් දැන් හිතන්නකෝ ඕසෝන් අණු 200ක් පරිවර්තනය වෙන ඕසෝ ඔක්සිජන් අණු 300කට. ඇයි මෙතනින් දෙකක් හැදෙනකොට මෙතනින් තුනක් හැදෙනවනේ. එතකොට දෙකට තුන අනුපාතයෙන් මෙහෙම වෙනවා. ඒත් එක්කම එම මොහොතෙදිම ඔක්සිජන් අණු 300ක් එකතු වෙලා ඕසෝන් අණු 200ක් හදනවා. මේ ක්‍රියාවලිය දෙක සමානව වෙන්නේ. ඒ කියන්නේ මේකෙන් 200ක් කරන් මේක 300ක් හදනකොට මේක 300ක් කරන් 200ක් හදනවා. මේ උදාහරණයක් කියන්නේ. එතකොට මේ ක්‍රියාවලිය දැන් ඕසෝන් ඔක්සිජන් වීමයි ඔක්සිජන් ඕසෝන් වීමයි සමානව තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ඒ කියන්නේ ඔක්සිජන් අණු 200ක් කැඩු බිඳ වැටලා ඕසෝන් අණු 200ක් කැඩලා ඕසෝන් ඔක්සිජන් අණු 300ක් ඔක්සිජන් අණු 300ක් එකතු වෙලා ඕසෝන් අණු 200ක්. මේක සමාන වේගවලින් තමයි වෙන්නේ. එතකොට කොයි මොහොතකවත් ඔක්සිජන් අණු ප්‍රමාණයවත් ඕසෝන් අණු ප්‍රමාණයවත් වෙනස් වෙන්නේ නැහැ. ඇයි ඒ? අරයගෙන් බිඳ වැටෙන ප්‍රමාණයට අණු ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් ආයෙ හැදෙනවා. ඒක නිසා වෙනස් වෙන්නේ නැහැ. මේක හරියට මොකක් වගේද? හරියට ඔයා ගඟක ද ගඟක පල්ලෙහාට පැයට කිලෝමීටර් 5ක වේගෙන් ගමන් කරන ගඟක ඔයා උඩුගම් බලා පීනනවා පැයට කිලෝමීටර් 5කින්. එතකොට ඔයා කොහෙටවත් යනවද? හොඳට හිතන්න. යන්නේ නැහැ, නිකම තැන ඉන්නවනේ. ඔයා මේට ගඟ පහළට මෙහෙන් ගමන් කරනවා, 5කට මෙහෙට යනවනම් ඔයා එක තැනක ඉන්නවා. රැඳිලා ඉන්නවා. අන්න ඒ වගේ එකක්. ඒතකොට මේකට අපි කියනවා සාමාන්‍ය සමතුලිතතාවය පවතිනවා කියලා. මේකත් ඒ වගේ තමයි සමතුලිතතාවයක තියෙන්නේ. අතනින් සමතුලිතතාවයක තියෙන්නේ. ඒතකොට ඔක්සිජන් අණු ගන්න වෙනස් වෙන්නේ නැහැ. ඒතකොට ඕක තමයි ඕසෝන් ලේයර් එක ක්‍රියාවලිය. හොඳට මතක තියාගන්න ඕසෝන් ලේයර් එකක් කියන්නේ ඕසෝන් අණු විතරක් නෙමෙයි. ඕසෝන් සහ ඔක්සිජන් අණු වල මිශ්‍රණයක්. එයාලා මොකද කරන්නේ? මෙන්න මේ ක්‍රියාවලිය දෙපැත්තට වෙන්න UV කිරණ අවශෝෂණය කරගන්නවා. අවශෝෂණය කරන නිසා පෘථිවියට අහිතකර UV කිරණ එන එක වළකිනවා. ඔය